ගෙදර පිටිපස්සේ දොර කඩලා දැන් ඔබ ගෙදර තියලා යන්න තමා වෙන්නේ. ආ බේන් ඊ පාර කෝල්. හෙලෝ. මේ ටීවී එකක් කියන්නලු. ටීවී එක නෙමෙයි යකෝ ඔය යතුර ගෙනල්ලා නේද? ඈ? උඹ යතුර ගෙනාවා නේද? ඔව්. දැන් ටීවී ගන්නෙ කොහොමද කියපන්කෝ? දැන් අපි ගෙට යන්නේ කොහොමද කියපන්කෝ? ඈ? ඔතනින් පයින්නද යන්නේ බල්ලෝ? චී බලාගෙන ඔය චූටි. ඉතින් මං දන්නවා නෑ යනවා කියලා. ඇයි කිව්වේ යනවා කියලා? ඇයි යකෝ බාර් දෙක ඉල්ලගත්ත යනවා කියලා? ඒ මචං බලාගෙන කොල්ලෝ. උඹ වැටෙයි දඩිස් ගාලා ඇතුළට පස්ස හිර වෙයි. ඔය අඩේ. මේ මේක අල්ලගන්න හිටපන්. යකෝ අල්ලගන්න නෙමෙයි. මේ උඹ ඕක තියලා අල්ලගන්න ඒක. අඩෝ අඩෝ. ඒ පොළොවකට. ඊ උත්තු. ඊ කුණු උයි බලාගෙන ඒ මොකෙන්ද අල්ලන් ඉන්නේ? ආ ඔතන තියෙන බං කබඩ් එකක්. කබඩ් එක උඩ ඉන්නේ. අඩෝ අඩෝ. ආ ඔහොම දාගෙන හිමීට. හිමීට. ඊ මූ ගියානේ බං මේකේ. මේ බලපන්කො මේ මේක. ඊ බං ඉන්න චූටි ඉන්න බං. ඒ අත තියන් බලන්න මේ. හේ ඊ මූ කොහොමද බං ගියේ? ආයේ දන්නවනේ බඩුව. අඩෝ. ඒ තියෙන ඈ.